सम्मा संबुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स। अभि आरंभ क्रेदा में कायो धम्म सूत्रे इन्हें नम कोटा स्तुन तुन अपने जीवित संबंध व्ययुत को जीवित संबंध व्ययुन साट अपे वेटहीम संबंध वेटहीम मेतन प्रधान मे बुधा मुद्र जीवते पिलीबंधव युहसुखम पिलीबंधव हंगी मद्देड लुक उत्साह दराव पे युहसुलुकमा पिलीबंद युहसुलु क्यूवे तमंग जीवित पिलीबंद यमग्ध करण्य यमग्ध कल युत्ते यमग्ध दनट करण्य यमग्ध कल युत्ते देख तोरा गनीम पिलीबंद युहसुलुकमा प्रधान फलमेंदिर पाते तोरा गनीम पश्य तोरागत कोटस पिलीबंदव युहसुलुकम इताम वेगयन कलयुत बव तमय उन्नहांसे हेम कारणे किम हंगीमट देंड उत्साहवत्त इत हेतुव अर अपे मुलावक गन बुद्धहामुदुरु नितर कथा कला पुहुदुं पुज्जलयागे मुलाव गनमई कथा कले हेतुव अपे जीविते तुल තම්පත්ලාතින නැත්තං සකස්සලාතින කෙලස් වල බලපෑමේ කෙලස් කියන්නේ අපි ඒ නමින් කිව්වහම මේ කාන්දම් ශක්ති ගැනයි ඔය කෙලස් කියලා කතා කරන්නේ. එතකොට මේ කාන්දම් ශක්ති වර්ග මහා ගණනාවක් ජීවිතයත් එක්ක සම්බන්ධ වෙලා ඒ වර්ග ඒ කාන්දම් කොටස් एक संबंध विन लोकीय दे संबंध विनो समगम यार एवा कंपने एवा क्रियाकारित्व निशा मिनिसाट सिद्ध वेनो ये अपने जीवित सिद्ध वेनो एवा बल बलपैम वैडि निशा ईट अनुकूल वेंट ईट अनुकूल वेने की वे एक क्रियाकारित्व अणि कोटसुत्त युमुवेंड बुरुल कल्ला ए विधि क्रिया कर तोर ओय क्रियाकारित्वय जीविते अतुले क्रियात्मक वीम निसा वेन्ने मुकद्द अर जीविते दुखिन निदहस्वी कर गनीमट सीन इदकट तमाई अरकिंग वहिन्ने एवहा करमी तव अर पीडा लबादीमट समर्थ शक्ति जीवित अतिले पाविच्य तोरे जीवित अतिले पाविच्य वीम निसा तमाई अपिट अर अपीदा में पंती विलाव मतक्कला में अतीत कर्मय वर्तमान कर्मय गन अपि वर्तमान कर्मय गन कर्मय अपट विपाक रबादेन्नी अतीते करपु क्रियावल शक्ति जीवित अतिले तंपत्ति तिबीमाई कर्म फलय कियानी तो यम किसी विपाक लबन्ने अर कर्म फलय पाविच्य करनो ये आत्म इतकोटे तमाई अर विपाक लबे इतकोटे मे शीलु क्रिया वे आकारें घेरेन्ने अर शक्ति इंगे बलपैम निशा वे शक्ति इंगे बलपैम निशा सभ्य पुतुजना उम्मत्त का क्यूवे अर बहुल अर किलेपत्रा तीन पुज्जल उमत स्वभाव या खमेवल तीन ये उमत के लख्यवे मुकद तमंट सुदुसुदे नमे किरण्य हमेवल उमत खमे लक्षण तमय ओक प्रधान लक्षण मुकद तमंट प्रयोजन दे करें अप्रमाण अप्रयोजन देवल
ගාරියක් කරේනා. අන්න ඒකට කියනවා උම්මත්තක කිය. මේ ඔක්කෝ අන්ටම මූල ධර්මයේ අර අර ඇතුළේ තියෙන ශක්තියයි. මේ දැන් තයෝ ධර්ම කියන මේ සූත්‍රයෙන් පෙන්වන්නේ ඊ පාර අපි කිව්වා මේ ලෝකේ බුදුවරේ ලෝපා බුදුවරේ කියේ බුද්ධිය ලෝකේ පහළ වෙන්න හේතුනේ ජාති ජරා මරණ කියලා. ජාති ජරා මරණ කිව්වේ පහළ වීමත් ඒ පහළ වී පහළ වුණ වෙලාවෙ ඉඳලා ඒකේ පැවැත්ම දිරාගෙන යාමත් අන්තිමට නැති වී යාමත් නැවත පහළ වීමත් කියන මේ න්‍යායක් තීන නිසා නානා ආකාරවල अरे जीवी की पन तीन हितक तीन सविज्ञानक वस्तु की है ना मे सत्य आट या किसी में बलापुर विंदवीम रहस्य गुदुर्वेमिंग इंडो न अभी दान्य है ये ईलंग मोहते अभी मन विंदने कट गुदुर वेद किया किसी में कने कट किया ने मैं लोकदा अभी इन वह गुदुर्वेन वस्तु आगे हरियट में गंगे इन मालुंड किया वे कोई विले बैलकट अपांगुवकट ऐवागे बिलकट्टकट या दान्य नहीं मुकुट जिंग वह पीन पीन से लंकर कर इन वा उन्नो गाँव में होकर आ रहा हुई ना इतनी पीड़ा वन को जुड़े ना दम या पे जीवित वाले सीन ने पीड़ा वन टो गुदुरु भी मटे लेस्ती वस इतने पीन सा है अपे हिते ही ना पीड़ा वंगे बेरी होंदिंग जीवन जीवी ඕන කමක් තියෙනවා. නමුත් ඒකට සුදුස්සා වෙලා නැති නිසා අපිව අපි හැම වෙලේම දෙන දෙන හරියට අර ගහන ගහන ගල්පාර කොහේරි වදි ඉතින් ගල්පාර වදිමින් ඉන්න ජීවීන් වගේ අයිතිවාසිකම් කපුරු තියෙනවා. ඉතින් මේක අර අපිට වෙන ක්‍රමයක් නැහැ. ඉතින් මොකද කරන්නේ? ඔහෙ විඳෝ විඳෝ ඉන්නකන් ඉන්න කියන තීරණේ අරන්ගෙනයි මේ අපි දැන් ඉන්නේ. නැතු මේකට කැමැත්තෙන් ඉන්නව නෙමෙයි. ඔන්න ඔයක නිසා ඔය කියන විවිධත්වයට පත් කරන්නේ අර ජාති ජරා මරණ කියන අර න්‍යායයි ක්‍රියාකාරීත්වයයි. අපි ජාති කියන්නේ ඒක අවශ්‍ය උපදින අවස්ථාව. මේ ජාති කියලා සම්මුති වශයෙන් ඒ කිව්වට මේ පරමාර්ථ වශයෙන් හැම වෙලේම උපදිනවා. හැම වෙලේම දිවීමක් තියෙනවා, හැම වෙලේම නැතිවීමක් තියෙනවා. ඒ අස්සේ තමයි මේ අපි එක එකවට ගොදුරු වෙන්නේ. එතකොට ඒක නිසා බුද්ධිය පහළ වුණයි කියේ. මොකද ඔය එකේ තියෙන තරහතිනම අපි දන්නා ජාති ජරා මරණ කතාවක්. අපි හොයනවා මේක මේ එක එක අතට හිත පෙල්ලි පෙල්ලි ජීවිතේ පෙරලි පෙල්ලි නොයි කාකාරයෙන් මේ ලැබෙන පීඩාවෙන් කොහොමද බේරෙන්නේ කියන හැඟීමක් තමයි කාඩ තියෙන්නේ. ඉතින් ඒක එක එක මට්ටම් වලින් තියෙන ජීවිත අතරින් නුවණ දියුණු වෙච්ච අය ඒකට නියම ක්‍රමයේ පරීක්ෂණ අස්සෙන් ගන්නවා. පරීක්ෂණ අස්සෙන් එයා මතු කර ගන්නවා. එයාට ඒ උත්තමයා ඉතින් බුද්ධ නමින් හැඳින්වෙනවා. ඒ බුද්ධ නමින් හැඳින්වෙන්නේ ඒ පරීක්ෂණ අස්සෙන් ගත්තා වූ තීරණවල නිදොස් නිවැරදි සම්පූර්ණ ඒකට ගැළපෙනම අර්ථය සකස් කළ දෙන නිසා අන්න ඒකට බුද්ධිය කියලා කිව්වා. බුද්ධ කියලා කිව්වේ ඒ බුද්ධිය තිබිච්ච නිසා නම බුද්ධ වුණා. එතකොට ඒ උත්තමයයි මේ කතා කරන්නේ. ඔය කියන ජාති ජරා මරණ කියන ඔය තුනෙන් ලැබෙන අර හැම වෙලෙම දුකකට ගොදුරු වෙන ගතිය. දුකකට ගොදුරු වෙන ගතිය නැති කරන්න නම් राग द्वेष मोह निकरण आकृति हेदन हेटी राग द्वेष मोह राग द्वेष मोह क्या दुख कस्यन वो හැම දුකක් අස්සෙම ඔය වටෝරු තියෙන. එතකොට රාගය කිව්වේ යමක් එක්ක ඇතිල්ලීම කියලා මං එදා කියලා කිව්වා. ඊළඟට ඇතිල්ලීම සිටිවිලේ එක ස්පර්ශ කරනකොට ඊළඟට ඇදලා ගන්න මට්ටමට එනවා කිව්වා.
ඒකට අපි ලෝභය කියලා කතා කළා කිව්වා. ඊළඟට අපි කිව්වා ඒ ඇදලා ගත්ත එක තෙරපල. ඒක හේවම තද කරගෙන ඉන්න එක තමයි මච්චරිය කියලා කිව්වේ. එතකොට මේ අපේ හැම දුකක් විඳින අවස්ථාවකම ඕන දුකක් දැන් මෑණියෝ මැරිලා අඬනවා, භාර්යාව ස්වාමි පුරුෂයා දේපොළ නැති වෙලා නානා එව්වා. ඉතින් මේ ලොකු සයිසේව පුංචි සයිසේව තියෙනවා. ඒ හැම එකක් අස්සෙම අර කියන අර ඇතිල්ලිල්ල තියෙනවා. ඇතිල්ලිල්ල තියෙන තිබිලා ඒ ඇතිල්ලිල්ල අර කියන මට්ටම් වලට නැගලා ඊළඟට සම්පූර්ණ දූෂණයක ඔය දූෂණය කරපු අවස්ථාව තමයි දූෂණය කරපු අවස්ථාව තමයි ඔය අපි කියන්නේ දුකයි. ඉන්දනම් බෑ ඔය සමහරු දරුවන්ටත් වහදීලා ඒ ඇත්තත් වහදීලා මැරෙනවා. සමහරු ඔක්කොම රොත්තම අරන් ගිහිල්ලා ජලාශ වලට වැටිලා මැරෙනවා. මේ රාග ද්වේෂ මොහ. එතකොට මේ මෝහය කියන්නේ මොකද්ද? මෝහය කියුවේ මේ පටන් ගත්ත මේක මට මේ හැඟීම නැත්තම් මේ රිදුම් දෙන හැඟීම මේ අවදි වෙලා එන්නේ මෙන්න මේ ක්‍රමයටයි. මම ඉස්සෙල්ලා මේක මේ නිමිත්තෙක් ආශ්‍රය කළා. හැම වෙලෙම මම ඒක තදින් බදාගත්තා. මේවා මුකුත් හරි වෙන්නේ නැති නිසා මොහේ. ඒවා මුකුත් හරි වෙන්නේ මට දැන්ුණේ ඒ ක්‍රියාකාරීත්වයෙන් සත්‍යච්ඡ මේ ගිනිය මහුල ගන්න බැරුවයි කියලා ඔය මුකුත්ම නොපෙනෙන එක තමයි ඔය මෝහය කියලා කතා කරන්නේ. ඒතකොට කවුද එදා ඇහුවා මේ මෝහය නේද ඉස්සර වෙන්නේ ලෝභ ද්වේෂෙන්න කියලා. ඔය මේ කියන්නේ මේ නොදන්නාකම නිසා ඒ වෙන්නේ. දන්නවනම් රාගයට ද්වේෂයට ඉඩ දෙන්නමනේ. නොදන්නාකම නිසා ඒව වෙනවා. ඒ නොදන්නාකම කියන්නේ අර කය. මොකද මේක උනේ කොහොමද? මේ දුක ආවේ මට කොහොමද කියන පරීක්ෂණ බුද්ධියක් තීරණ බුද්ධියක් පුද්ගලයා තුළ නැහැ. අන්න එතකොට එයා පරාජය පුද්ගලයා. හැම වෙලෙම දුකට ගොදුරු වෙනවා. මෙන්න මේ රාග දෝෂ මෝහ නැති කරන්න ඕනේ කිව්වා අර ජාති ජරා මරණ කියන එක නැතිකරන්න. ඒකට දැන් ඒක ගියපාර කිව්ව කතන්දරේ සම්පින්දණයක් මේ කතා කළේ. නමුත් දැන් ඊළඟට කියනවා ජාති පොතක් කළා නම් දැන් නැවතුවා. ඒ රාග දෝෂ මෝහ නවත්තන්න නැතිකරන්න සක්කාය දිට්ඨි විචිකිච්ඡා සීලබ්බත පරාමාස කියන මේ තුන නවත්තන්න ඕනේ. ඒ තුන නැති වෙන්න ඕන. එතකන් අර රාගද්වේෂ මොහ තියෙනවා. ඒක නිසා අර කිව් ජාති ජරා මරණ හැම වෙලේම ඔය පීඩනේ තියෙනවා. එතකොට දැන් මේ කෑලි තුන තුන බුදුහාමුදුරු ඉස්සරහට දාන්නේ මොකද? ඒවා එකයි අර සම්බන්ධතාවය අර ඒවායේ පැවැත්මට රුකුල් ලැබෙන ශක්තිය තියෙන්නේ ඔය කියන කෑලි වලයි. ඒකයි ඒ එකින් එකට බුදුහාමුදුරුව හොඳට වෙන් කළා. ඒවා ඒ කොටස් කළා. ඒ තැනට විශ්ව විද්‍යට උන්වහන්සේක පෙන්වුවා. ඒත් දැන් අපි දන්නවා රාග ද්වේෂ මොහ කියන කතන්දරේ විස්තරේ තරා ප්‍රමාණිකින් දැන් වැටහිලා ඇති. ඊළඟට මේ සක්කාය දිච්චි සක්කාය කියන එක ස්වභාවයෙන් මේ ලෝක ධාතුවේ හැම එකකම තියෙන එකක් මේ සක්කාය කියන එක. දැන් අපේ පොතේ ඕක දීලා තිනවා මෙන්න මෙහෙම. සක්කාය කියන්නේ මමය මගේය කියලා කියන එකයි කියන්නේ සක්කාය කියන්නේ. ඒක නිකන් ওই හප්පල ගිය තේරුමක් ගන්න පුළුවන් එකක් නෙවෙයි. නිකන් හප්පල යනවා ඒ ඕන එකක් කරගෙන ඉන්නවා කියලා අයින් වෙනවා. එහෙමයි ඒ විදිහ අර්ථ වලින් දෙන්නේ. මේ සක්කාය කියන එක මේ ලෝක හැම එකකම තියෙනයි කිව්වේ. දැන් අවිඥානික වස්තුවකුණත් ස්වකීය කෘත්‍ය ඒ අවිඥානික වස්තුවේ කරනවා. දැන් ගහක් ගත්තොත් ඒ ගහ වැඩෙන්න පෝර ඇදපු
එක්තරා ක්‍රමයක් තියෙනවා පෝර අදපු ඒක ඒ ක්‍රමයේ යටතේ ඒ ශක්තියින්ගේ බලපෑම උඩයි ඒව ක්‍රියාවට නැගිලයි අර ගහ කියන එක හැදුනේ ඇටෙන් ගහක් හැදුනේ අර ස්වකීය කෘත්‍ය කළයි ස්වකීය කෘත්‍යයටයි සක්කාය කියන්නේ ස්වකීය කෘත්‍ය මොකද ඇටේ තිබුණා යම් යම් රසායනික කොටස් වලින් ගොනු වෙච්ච එක ඇටයක් ඒ ඇටේ ඇතුලේ තියෙන රසායනික ඊට වුවමනා කරන ඒවා ඇදින්න ඒ රසායන වැඩ කළා තියෙනවා ඒකට කියනවා සක්කාය කියලා ස්වකීය කෘත්‍ය ඒ රසායන වලට පොහොර අද ගන්න ඒ රසායන වැඩ කරන ඒ වගේම ඒවා රත් වීම නිසා දැන් සූර්යාගේ තාපයේ උපකාර වෙලා අර පොළවේ දාපු ඇටේ තියෙන රසායනික රත් වීම වෙනවා ඒ තාපය නැත්තම් බෑ එතකොට ඒ ඇටේ පැලවීමට අර සූර්ය තාපයත් එක්තරා සක්කායක් ඒ ස්වකීය කෘත්‍ය යා කළා ඒක කාටක් කරන එක ඉතින් මේකට ඒ ප්‍රයෝජනෙ වුණා එතකොට මේ සක්කාය පුජ්‍යලයන් තුළට ගත්තාම අපේ සක්කාය කියන්නේ ඇස කන නාසය දිව ශරීරය දල වශයෙන් මොලේ කියන ඔය ඉන්ද්‍රිය කොටස් වශයෙන් වින් කරනවා ඒ වගේම කුණප වශයෙන් 32ක් බුදුහාමුදුරුවෝ කෙස්ලම් නේදත් සම්මස්නාරයට ඇට මිදුළු වකුගඩු කියලා එහෙම පෙන්නවා ඉතින් තවත් ඕකේ වාත උද්දංග වාත අදුංගම වාත කියලා ඒ කුච්චීස වාත කියලා වාත ක්‍රියාකාරීත්වය පෙන්නවා ඊළඟට රත්ත්‍රීම් ජීවිතය ඇතුළේ වැඩ කරන රත්ත්‍රීම් ගණනාව පෙන්නවා මේ ඔක්කොම මොනවාද ඔය ඒ ඒ කෘත්‍යයන් ඒ වාට අයිති කෘත්‍යයන් කරන එක සක්කායයි ඒක තමයි සක්කාය කියලා කියන්නේ ඒ දැන් ඇහැට අයිති කෘත්‍ය කරනවා දර්ශනීය ඒ ඉදිරියට ආපුවාම ඉතින් ඇහැ ඒ කෘත්‍ය කරන්නේ නැත්තම් පෙනීමක් නැහැ ඒතකොට ඒ ඇහැට ඒ කෘත්‍ය ඒ දර්ශනය ආවත් එය හඳුනා ගැනීමට උවමනා කරන චිත්ත මට්ටම අවදි නුනොත් පේන්නේ නැහැ යාට හිත වැඩ කරන්නේ නැහැ ඒක නිසා යාට පේන්නේ නැහැ එයා කියන්නේ නැහැ පේනවා හිත වැඩ කරන්නේ අන්න ඔය විදිහේ ඒ හිතයි ඇසයි නිමිත්තයි මේ ඔක්කොම එකසෙලා අර දැකීමේ බැලීමේ පෙනීමේ කියන කෘත්‍ය කිරීම කොටස් වශයෙන් ඒ වාට අයිති කෘත්‍ය කළා ඒ වැඩේ සම්පූර්ණ අන්න ඒක තමයි සක්කාය එතකොට සක්කාය දික්තියයි මෙතන මේ වැරදිලා තියෙන සක්කාය දික්තිය දික්තිය කියන්නේ මිච්ඡා දික්තිය එතකොට අපි දැන් මේ කාරණා කීපයක් එක්කවසු වෙලා කෙරෙන දර්ශන කෘත්‍ය දර්ශන කෘත්‍ය අපි කෙටියෙන් කියනවා මම බලන ඒ මම බලනවා කියන එකයි මෙතන දික්තිය කියන්නේ වැරදි පිළිගැනීම අවබෝධය වැටහීම ඒක මම බලනවා කියලා කෙනෙකුට අයිති කරන්න බෑ එයාට එයා කියලා කෙනෙක් කිව්වේ අර තුන එක්කාසු වෙච්ච තැන එයා කියනවා එයායි කියලා එයා ධනිකරයකට නමක් දෙනවා ඒ මම එහෙම එකක් මමයි කියලා එකක් නෑ අර තුනක එක්කාසු වීමකින් අර දර්ශනීය ක්‍රියාව කළා ඒ දර්ශනය සිද්ධිය තුලින් මේ ජීවිතයගේ පැවැත්ම ඩෝමනා කරන තේජෝ ධාතුව මතු කරන අර චිත්ත වේගය මේ ක්‍රියාත්මක වෙන්නේ ඒ අනුසාරයෙන් ඒ උපකාරයෙන් ඒ සහය එතකොට ඉන්ද්‍රිය වැඩ කරන්නේ නැත්තම් සිතක් පහළ වෙන්නේ නැහැ එතකොට සිතක් පහළ වුණොත් තමයි ජීවත් වීමේ කියන එක තියෙන්නේ ඒ ජීවත් වීමේ කියන එක සිතක් පහළ වීමෙන් කෙරෙන්නේ මොකද ඒ සිතෙන් පහළ වෙන සිතේ මතු කරන ඌෂ්ණත්වය නිසා තමයි අර ලේ ධාතුව දහවැනේ වීමට උවමනා කරන වායු පීඩනයක් මතු කරන්නේ ඒ වායු පීඩනය මතු කරන්නේ නැත්තම් ලේ දහවනේ ලේ වලට බෑ යන්න වාතයේ ලේ යදන් යන්නේ ඒකට ඒ වායු පීඩනය ක්‍රියාත්මක වෙන්නේ නැත්නම් ඇහෙන්නේත් නැහැ පේන්නේත් නැහැ ආග්‍රහණ ඒ මොකද පේන්නේත් නැහැ කියන්නේ
ඒ වමනා කරන තැන්වලට ඒ ස්නායු අස්සේ ලේ ගමන් කරන්නේ නැත්තම් ඒ වෙලාවට ඒ ලේ වල වලින් ඒ උදව්ව දෙන්නේ නැත්තම් පෙනීම මොකුත් නෑ. එයා නිකන් මෙතන ගුලියක් තියෙන එච්චරයි. අර ලේ ධාතුවේ තමයි මොලේ ක්‍රියාකාරීත්වය ඇහෙන්න වමනා කරන පන කඳේ මේ කනට ලබා දීම මේ ඔක්කොම අර ලේ ධාතුව ගමන් කරන්නේ. තොල් ලේ ධාතුව ගමන් කරන ඒ ගමනේදී අර වමනා කරන කොට ස්පර්ශ කරමින් ඒක පන ගස්සමින් අර රත් වීමක් දෙමින් වැඩ කරන නිසා ඉතින් අපිට ඒ කොටස් පාවිච්චි කරන්න පුළුවන්. එතකොට ඒ ලේ ධාතුවත් එතකොට අර චිත්ත වේගයත් ඒකෙන් නිෂ්පාදනය වෙන උෂ්ණත්වයත් උෂ්ණත්වය නිසා කම්පණය වෙන වායෝ ධාතුව වායෝ ධාතුව නිසා ගමන් කරන අර ලේද මේ ඔක්කොන්ම කතා කරන්නේ සක්කායි කියලා. සොකීය කෘත්‍යම් කරනවා වායෝ ධාතුව වාය ධාතුට අයිති කෘත්‍ය කරනවා උෂ්ණත්වයේ ඊට අයිති කෘත්‍ය කරනවා. ඉතින් මෙච්චර ගණනක කෘත්‍යම් කෙරෙලා යම්කිසි ස්වභාවයක් ඉදිරි සිද්ධියක් ඉදිරිපත් කරපම් ඕක කලේ මමයි කියලා ගත්තාම අර ඔක්කොම ශාස්ත්‍රීය රටාව ඔක්කොම යට යනවා. කොහෙවත් නැති එකක් එතෙන් දෙනවා. එතකොට දැන් අපි සම්මත කරන් තියෙන්නේ මම අනිත් එක්කන එයා මම කියලා දෙන්නේ ලෝකෙ හැම වෙලේම ගනුදෙනුවකට පත් වෙලා තියෙනවා. දෙකක් එක්ක හැම වෙලේම ඒ වෙලාවලට හැම වෙලේම ගනුදෙනුවක් ලෝකෙ තියෙනවා. මේ ගනුදෙනුව මොකද්ද? මේ ගනුදෙනුව අර ජීවිතය ඇතුළේ මුලින් කිව්ව අර රත් වීමෙන් ලැබෙනා වූ පීඩනේ අර ජරා මරණෝ කිව්වේකේ ඒ පීඩන ස්වરૂපේ පීඩන තත්ත්වය මගහරවා ගැනීමට අර මෝහය නිසා පේන්නේ නැති කියලා අපි කිව්වනේ. ඒක නිසා මේක විඳවන්නවත් බෑ. විඳවන්න බැරි නිසා මේක හරියට ඇත්ත පේන්නේ නැහැ. ඒක නිසා යා හැම වෙලෙම හවුලක් දවුවා. එයාගේ ස්වකීය ශක්තියෙන් යාට ඒක බේර ගන්න බෑ. එයාට ඒ කිව්වා අපි කාටවත් මා ඇතුළේ ඔක්කොන්ද මේ තනියෙන් යාට බේර ගන්න වෙන නිසා තවත් බාහිර එකක් යා සම්බන්ධයක් බලාපොරොත්තු උදව්වක් බලා හැම වෙලෙම උදව්වක් යටතේ ජීවත් වෙන එක හැමිසම් කරන්නේ. උදව්ව බලාපොරොත්තු වෙනවා අපේ දුක නිදහස් කරගන්න. එතකොට අපේ දුක නිදහස් කරගන්න ඒ උදව්ව බලාපොරොත්තු වෙන ඒ පුජ්‍යලයා අර සක්කාය ගැන නොසිතන නිසා තමයි උදව්ව බලාපොරොත්තු වෙන්නේ. එතකොට දැන් සක්කාය ගැන හිතුවොත් එයා දැනගන්න ඕනේ දැන් මගේ මේ ඔක්කොම ක්‍රියාවන් වෙන්නේ ඒ නිමිතිත් එක්ක අර වැඩ කරන කාම ශක්තිය වල හැටියට. එතකොට මම දන්නා අනිත් මිනිහගේ මොන තාලයක වස්තුවක්ද ඒක ඇතුලේ මොන කුණු කන්දල් තියනවාද කියලා මම දන්නේ නැහැ. නමුත් මම ඒකෙන් උදව් බලාපොරොත්තු වෙනවා කියලා හිතන් මෙහෙම හිතන්න අපි දන්නේ නැහැ. අපි හිතලා නැහැ. මා ගැන දන්නෙත් නැහැ, අරයා ගැන දන්නෙත් නැහැ. මේ මම ඒ එයා. ඒක නිසා මිනිහ හොඳට කාලය ඇඳලා ඉන්නවා, යාට කාරුත් තියෙනවා. ඒක නිසා යාගෙන් මට උදව් ගන්න පුළුවන්. කියලා හිටන් මෙයාගේ අවධානය යාට එල්ලක. මෙයාගේ අවධානය එයාට එල්ලක. ඒ එල්ල කරනවත් එක්කම විචිකිච්ඡා. විචිකිච්ඡා කියන්නේ මොනම තීරණයක්වත් නෑ යාගේ. මම බලාපොරොත්තු වෙන එක යාගෙන් හම්බෙයිද කියලා. ඒක දන්නේ නෑ. මේ මා බලාපොරොත්තු වෙන සනසිල්ල. එතකොට එයා කියලා කිව්වහම යාළුවා හිතවත ආසල් රැසියා මව පියා භාර්යාව දරුවා ස්වාමි පුරුෂ මේ ඔක්කොම ඊ අය ගැන මොනම ඒ කාන්ත ස්ථීර ස්ථීරණයක් ඕ මගේ පුතා මට හොඳට සලක කියලා කියන්න පුළුවන් පියෙක්වම වෙත් නැහැ. නැත්තේ ඒ අර විචිකිච්ඡා. මොකද එයා දන්නේ නැහැ එයාගේ මොන සත්‍යයක් ඒ මානසික මට්ටමේ තියෙනවද. ඉතින් බලාපොරොත්තුෙන් ඉන්නවා. නමුත් එයාට විශ්වාසයක්. එයා හැමිසු සැකෙන්
බලාපොරොත්තු වුණාට සැකය කසෙ තියෙනවා. බලාපොරොත්තු වෙන්නේ අර නොදන්නා කම උඩ. මේ පෙන්වන්නේ ඒකයි. ඊළඟට සීලබ්බත පරාමාස. සීලබ්බත පරාමාස. සීලබ්බත පරාමාස කියන්නේ මොකද්ද? එයා ඒ උදව්ව එයාගෙන් ගන්න. ඒ උදව්ව ඒකෙන් ඕ වස්තුවෙන් ඕ මොකකින් වු ගන්න. එයා පිළිපදින හැසිරීම තියෙනවා. දැන් ඔය භාර්ය දැක්කම මේ කොච්චර හදිසියෙන් වුණත් ආයිබෝන් කියලා ගාලා අර මනං කතා කළා මේ මේ නානා උප්පර වැටි දාන්නේ මොනවද ඒ සීලබ්බත පරාමාස කියන්නේ ඔකට. එයා එයාගේ හිත දියුන් කවුරු හරි හම්බෙච්ච මිනිහා එයාගෙන් එතෙන්දි ගන්න පුණා යමක් තියෙනවා නම් ගන්න. එයා යම් කිසි සීලේ කියන්නේ හික්මීමක් වෘත්ත කියන්නේ හික්මෙන ආකාරයක් තේරුණාද? හික්මීමයි හික්මෙන ආකාරයයි ඒක තමයි සීල වෘත්ත කියන්නේ. දැන් වෘත්ත කියන්නේ එක එක ඔය රැකියාව නාන ආකාරවල එයා ජීවත් වෙන්න යොදාගත්ත ක්‍රමයේ යාර ආරය. ඔකේ දැන් මෙතෙන්දි මිනිහා නාන ආකාරවල හැසිරීම් එක ක්‍රම යොදනවා එතෙන්දි. දැන් අපි කියමු සමහරු ඔළුව කසලා ඉගෙනවා ඈ සමහරු කරේ තිබිච්ච ලේන්සුව අතර ගන්නවා ලුව පාට් කරනවා ඈ සමහරු ලොකු විනෝද කතාවක් නා නා මේ මේ මොකද ඒ හැසිරීමයි ඒ ක්‍රමයයි දෙකේ එකවගල පරාස අර අන්‍යයන්ගෙන් මෙයාගේ වැඩේ කරගෙන දඟලන්නේ දඟලිල්ලක් මේ. එතකොට දැන් කවුද කිව්වා අපි ඔක්කොම ඔක තමයි කරන්නේ. දෙයි දැන්දා වෙන කම්ම කරන්නේ. ආමතුරු කොල්ල ඊට අනුව කරනවා ගිහියා ඊට අනුව. ඒලාගේ දීන රටාව හැටි. හැබැයි මේක දැන ගන්න කම්. යම් කිසි කෙනෙක්වත් මං එහෙම කරන්නේ නැහැ කියලා. එහෙනම් එයා අර ඒක දන්න කෙනෙක්. ඒක නොදැන මේක නොකර ඉන්න බෑ නිකම්ම කෙරෙනවා. එතකොට දැන් මෙතන පෙන්නනවා ඒ රාග ද්වේෂ මෝහ. හැබැයි මේක ඉතින් ඒවා ඒ විදිහට ලකුණු හිතේ තියාගන්න ඕනේ. මේ රාග ද්වේෂ මෝහ කියන මේ පීඩා ලබා දෙන ක්‍රම තුන මේ මේක නැති කරනකම් ඒක නැති වෙන්නේ. ඒක නැති වෙනකම් අර ජාති ජරා මරණ නැති වෙන්නේ. ඔන්න ඉස්සරහට යන්නේ. එතකොට දැන් අපි බලමු මේ රාග ද්වේෂ මෝහ යන්නේ නැත්නම් ඒක නැති වෙන්නේ මොන ක්‍රමයේ යටතේද? මේ කියන සක්කාය දිට්ඨි විචිකිච්ඡා සීලබ්බත පරාමාස කියන මේක නැවතිච්චාම නැත්නම් මේක මේක වෙනස් වෙච්චාම කොහොමද ඒක හරියන්නේ? අපි කෝ රාගයේ කී යමක් එක්ක අතුල් මේ යමක් එක්ක ස්පර්ශ වෙන ගති. ඒ ස්පර්ශ වෙන්නේ මොකක් නිසාද? මේ තමන්ගේ ජීවිතේ සහයට අර බාහිර ලෝකයේ උදව්වක් ලබන්න ඒ හැමේන එක එක්ක අපි ටිකක් අතුල්ලල බලනවා. ටිකක් වෙනසක් පේනනම් එතනින් අයින් වෙනවා. තවත් හැම වෙනා එක කණෙන් හෝ නාසයෙන් හෝ කොයි පැත්තෙන් හමු වුණත් අර සිත ඒකට ටිකක් යොමු වෙනවා බලනවා හරියනවාද කියලා. මේ මොකද හැම තැනම හොයනවා කොහෙන් මගේ වැඩේ කෙරේද කියලා. ඉතින් අවුරුදු ගණන් ඉඳලා මැරිලා යනවා ආයිත් පටන් ගන්න ඕකමයි හැම ආත්මිකම කරන්නේ. කොහෙන් හරියද කියලා එක එක්කෙන හරියට මේ ගිවල් කුලියට ගන්න මිනිස්සු සෑම තැනම ඇවිදින්නේ ගියක් කුලියට කොහෙද තින්නේ කියන්නේ. අන්නේ ඒ වගේ මෙයාට උදව්වක් ලබන්න කාගෙන් පුළුවන්ද කියලා. එයාට ඇනලා බලනවා, මෙයාට ඇනලා බලනවා, එයාට විවිත් ඇනලා බලනවා, මෙයාට විහිළුවක් කළා එකකින් හදින් නැහැ. ඉතින් රැට මිදා ගන්න ඉතින් මොනවා කරන්නේ? ආයි පාන්දර නැගිටින්න ඔය වැඩේ තමයි. අන්න ඒ ශ්‍රීල කරන්නේම අර ස්වකීය කෘත්‍ය. ඊ වස්තුවේ ක්‍රියා කරන්නේ ඒකේ තියෙන ශක්තියට අනුව මිශක ඒකට වෙන එකක් කරන්නේ. ඒකට ඒ වස්තුවල දැන් තමන්ගේ ජීවිතයේ ඒ අවස්ථාවල දිනානා අවශ්‍යතාවයන් මතු කරමින් මේ පීඩාව විඳින්න වගේ බාහිර ලෝකයේ අනිකුත් ජීවීන් අතරත් මේ කියන ස්වභාවයම ඔවුන්ට යම්කිසි සහයක් අවශ්‍ය වෙනවා
අවශ්‍ය හොයනවා මගක් එයාගේ දුකෙන් නිදහස් වෙන්න. එතකොට එයා දුකෙන් නිදහස් වෙන්න වටපිට බලනවා මමත් දුකෙන් නිදහස් වෙන්න වටපිට බලනවා ඈ දෙන්නගේ උදව් හැවිල්ල හරියට මෙයා එයාගෙන් එයාගේ මෙයාගෙන් උදව් හරියට කොරු දෙන්නේ ඈ අවුරු අත්පුරියන් දාගන්න කතා කරන්න යම් මොක් දෙන්නේ ගිලා වන්දනා කරලා අටමස්ථානේ තැඳලා දෙන්නම කරු. ඉතින් කියවන මිසක කවදක්කද එලාට අනුරාධපුරයන් හම් වෙන්නේ නැහැ කවුරු හරි කරගාගෙන ගියත් මිසක. ඉතින් අන්න ඒ වගේ තමයි අපේ මේ අන්‍යෝන්‍ය උපකාරය කියන්නේ. අපි ඔක්කොම උපකාරී ಇಲ್ಲනා එයා හරි මතේ මේ විදිහටයි මේ ජීවන රටාව කියන්නේ. හැම දෙනාගේම මේ ජීවිත රටාව විදිහටයි. ඒ පුජ්‍යලයාගේ ඒ අවශ්‍යතාවයන් ඔවුනොවුන් තුළ ගොඩ නැගෙනවා ඒ යාගේ ජීවිතේ. නමුත් මේක බාහිර උදව්වකින් හදන්න පුළුවන් එකක් නෙවෙයි. අභ්‍යන්තරේම ඒ කියන මේ ඒ වස්තුන් තුළ පවතින ශක්ති ස්වરૂපයන්ට අනුව ජීවිතය ඇතුළේ බලපාන කාම කියන්නේ කාන්දම් ශක්තියට අනුව තමයි මේ ක්‍රියාකාරී නානා ආකාරවල චිත්ත වේග මතුකොල්ල ඍදුම් දෙන්න නානා ඔරොත්තුන දෙන මට්ටමේ තත්ත්වය උදා කරන්නේ අර ඇතුලේ ඇති වෙන ශක්ති වේගයනේ කියලා යමේ කිතුවනම් ඒක තමයි මේ සක්කාය කියන්නේ. ඔය ශක්ති වේගය තමයි මේ ජීවිතයගේ පැවැත්ම රඳවන්නේ. ඒ ශක්ති වේගය වැඩි වෙලයි ජීවිතයේ පවතින ජීවිතය තුළ අර ගිනිකාරකම් ඇති කරන්නේ උහුලන්න බැරි රිදුම් මතු කරන්නේ. එතකොට දැන් මේකේ පේනවා අපට ඒ රත් වීම ජීවත් වීමට අවශ්‍යයි. ජීවිතය අවසන් කිරීමේ කවදා හරි සිද්ධ වෙනකන් ජීවත් වීමට උවමනා කරන තේජස් මට්ටමක් තාප ප්‍රමාණයක් ඒ ජීවිතයට අවශ්‍යයි. ඒ ප්‍රමාණය ඉක්මවුවට පස්සේ තමයි මේ රිදුම් කැක්කුම් අමාරුකම් ඔක්කොම පීඩා මේ ලබා දෙන්නේ. එතකොට මෙයා දන්නවා මේක සක්කාය ශක්තිය සක්කාය කියන්නේ ඒක වැඩි වුණොත් මේ රිදුම් දෙනවා අඩු වුණොත් ඒ රිදුම් අඩු වෙනවා. ඒක ඒකේ කෘත්‍ය ඇති ඒ ශක්තිය ක්‍රියා කරන්නේ මේ විදිහටයි. ඉතින් ඒක එහෙම ක්‍රියා කරද්දී වෙන වෙන කොයි හරි මේ අතපොත ගාලා හරියන්නේ නැහැ. ඒක නිසා දැන් මෙතනයි හදන්න ඕන. එතකොට මෙතනයි හදන්න ඕන කියලා යමෙක් හිතුවනම් අර එයා ඉතින් ඊළඟට එයා විපරම් කරනවා විමසිලිමත් වෙනවා සොයනවා මේ කොයි කොයි අවස්ථාවල් වලද මගේ අර වමනාවට වඩා මම රත් වෙලා මට අර රිදුම් දෙන්න ඒ රිදුමෙන් බේරෙන්න ගිහිල්ලයි තවත් රිදුම් ගෝණි ගණන් හදාගන්න. ඒක නිසා මේ රිදුම එන්නේ කොහොමද? මේ රිදුම එන්නේ අර ඒ ජීවිතයගේ පැවැත්මට ලැබෙන පැවැත්මට තියෙන සත්‍වි ස්වરૂපයට වඩා වේගයක් අර බාහිර ලෝකෙන් යමක් සිටීමේදී වැඩි වෙනවා. බාහිර ලෝකෙන් යමක් මේකට උදව්වක් ගන්න ඕනේ කියලා සිතපු හැටි අර ගන්න වැඩි වෙනවා. වැඩි වෙච්ච හැටි එතන රිදෙනකොට අර අස්සයාගේ කකුල මොකරි ලැබිච්චාම ඌ කකුල කැඩෙනකම් ගන්නවා. ඒ මොකද එයා දන්නේ නැහැ මේකද උනේ කියලා කේන්තියට ගන්න. අන්න ඒ වගේ මේ යන්තම් පොඩ්ඩක් නැගිට හැටියේ රිදෙනකොට අර ඒකම හැප්පෙනවා දන්නේම නැහැ වැඩි වෙනවා. අන්න ඔය සක්කාය මෙයා දැනගන්න ඕන. මේ සක්කාය ස්වરૂපේ මේකයි. ඒ ක්‍රියාව කෙරෙන්නේ එහෙමයි. අන්න ඒක නිසා මේ කොහෙවත් නැහැ මගේ සැනසිල්ලට හේතුවක් ක්‍රමයක්. මේ බේරෙන්න මෙච්චරයි සැනසීමට තියෙන කොමක්? මොකද්ද? මගේ සිතුවිලි වේග එක බාහිර ලෝකයේ සහය මාව මම සැනසෙන්න බාහිර උදව්ව. දැන් බඩගින්නට බත් කන්න ඕන එක ගින්න නිවන්න කරන වැඩක්. ඊ අවස්ථාවේදී ඒ කැක්කුම් මගාරව ගන්න ඒ කෘත්‍යයන් කරන්න වෙලා තියෙනවා. නමුත් ඒක නෙමෙයි මේ කතා කරන්නේ. දැන් කෙනෙකුට වැසිකිලි කැසිකිලි ඒ වට වෙනම ඒවා කරගන්න ඕන. එතකොට මේ කියන්නේ මානසික වශයෙන් තමා නිරන්තරයෙන්ම විඳෝන මේ පීඩා සහිත අයිතිවාසිකම. ඒක කෑම කාලක් බෑ වැසිකිලි ගිල්ලක් බෑ ඒක නවත්. ඒකට වෙනම ක්‍රමයක් තියෙනවා. ඒ වෙනම ක්‍රමය තමයි මේ පෙන්වන්නේ කිසිවකකින් තමාගේ සැනසිල්ලට උදව්වක් ලෝකේ බලාපොරොත්තු වෙන්න නැහැ.
බලාපොරොත්තු වෙච්චාම තමයි අර යොමු වෙලා ස්පර්ශය වෙන්නේ. ස්පර්ශය කිව්වේ එයාට එයා මට ඒ උදව් කරයි කියලා එයා කෙරෙහි ඉස්සෙල්ලා යොමු වීමක් ස්පර්ශ වීමක් සිතෙන් පටන් ගන්නවා. ඒකටයි රාගය කියන්නේ. ඉතින් අර ලැබෙන කංගේ ස්පර්ශ වීම නිසා එන ලෝභය අර ලබා ගන්න කොහොම හරි උපක්‍රම යොදන ගතියක් එනවා. එයා ඒකින් ලැබෙනකන් එයාව පරිශං කරන ගතියක් තියෙනවා. එතකොට රාග ලෝභ මච්චරය ගැන තුනම උතන වැඩක. එතකොට දැන් යම්කිසි කෙනෙක් ඒ බලාපොරොත්තු අත්හැරියන මේ සෑම දෙනාව සුවඳව ආශ්‍රය කරනවා. එයා ආශ්‍රය කරන්නේ මිනිස්සු වශයෙන් කතා කරනවා ඒ ගනු දෙනකොට. අර බලාපොරොත්තු අයින් වෙච්ච හැටි වෙන්නේ මොකද්ද? එයාට ශාස්ත්‍රීය දැනගෙන බලාපොරොත්තුවයි මට දුක් දෙන්නේ. වෙන මොනම දෙයක් නැහැ. ඒක නිසා ඒක එහෙම වැඩ කරපු ආවේ. දැන් දරුවා ඉතින් දරුවගේ උම්මනා එපාකම් එයා ඉෂ්ට කරගන්නේ. එයාට නොමගට යනවා නම් මං ඉතින් කාරුණිකව එයාට නරක බව පෙන්නනවා. නැත්නම් එයාගේ ඇඟේ එල්ලෙන්න මට බෑ. එයා ඉතින් නරක කරනවා නම් මම මොනවා කරන්නද? ඒක එයාට නරක මිසක් මට නරක නෑ. ඒ ආදි වශයෙන් ඔන්නෝ බෙදිච්ච ගතියකින් ලෝකේ ඇසුරු කරනකොට අන්න රාගය නැති වෙනවා. ඒ විචිකිච්ඡාව නැති කිරීම මේ අඩු වෙනකොට රාගය නැති වෙනවා. ඒ රාගය නැති වෙන ස්පර්ශ කිරීම යම් යම් දේ වැඩියෙන් ස්පර්ශ කළා. එයත් එක්ක නැත්නම් වස්තුවත් එක්ක සිත නිතර අලවල පවත්තන්න කරුණක් නැහැ. ඒ නඩෝනි නෑ වස්තු. ඒක නිසා යා කරන්නේ මොකද්ද? ඒ සුවඳව කතා කරලා අයිම. එයාගෙන් මම මොකද බලාපොරොත්තු වෙන්නේ? එයාත් එහෙමනම් එයාත් මම ගැන එහෙමයි. එතකොට ඒ විදිහේ තිනකොට එතන රාගය නෑ. රාගය නැත්තම් ලෝභයත් නෑ ද්වේෂය. රාගය නිසායි ලෝභය, ලෝභය නිසායි මච්චරිය, මච්චරිය නිසායි ද්වේෂය. එතකොට රාගය මෙතනින් අයින් කරනකොට අර දුක් දීම සඳහා මේක පපුව ගිනියම් කළා රත් කළා ගිනි රොටි යවන ගතිය සම්පූර්ණයෙන්ම නැවත ඉච්ඡාතියේ එයාගේ අර විචිකිච්ඡා කියන අර තමා මේ ආශ්‍රය කරනවා නේ මට තාම නෑනේ මේ දුකෙන් නිදහස් වෙන මගක් මෙයාගෙන්වත් හම්බෙයිද දන්නේ ආදි වශයෙන් මේකෙන්වත් පුළුවන් වෙයිද දන්නේ කියලා හිතන විචිකිච්ඡාව සැකේ යට නැහැ. ඕනෑම කෙනෙක් ආශ්‍රය කරා. නමුත් එයා දන්නෝ මට කිසිම දුකක් නෑ මේ මෙයා එක්ක ආශ්‍රය කරා. මට කිසිම පීඩනයක් නෑ. හැබැයි මේ පීඩනයක් නැත්තේ මං මගේ දුක නිවන්න එයාගෙන් මං මොකුත් බලාපොරොත්තු වෙන්නේ. අන්න ඒක නිසා එයාට සැකය නෑ. ඒක නිසා මිනිස්සු ඉදිරියේ අපි ඉතින් සොබ්බන් බොහෝ විට මිනිස්සු ඉදිරියේ නේ ඔපානේ අපේ ළඟ සීල වෘත්ත මුකුත් මොනා කරන්නේ එක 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 රටාවන් එක එක විලාස එක එක චරිත නිරූපණ මොකක්වත් අවශ්‍ය නැහැ. සාමාන්‍යයෙන් කතා කරලා ඒ අසුර කළා මීතයාට එයාගේ හිත හොඳ කරන්නත් ඕනේ නරක කරන්නත් ඕනේ එයා සතුටු කරන්න මුකුත් හරි එයාට අවශ්‍ය නැහැ. එයාගේ ජීවිත தත් එහෙමයි. يعني ශිෂ්ට මිනිස්සු වශයෙන් ගනුදෙනු කතා කරලා ඉදුම මනායපාකන් ඒ අවස්ථාවට මොනා කරන ගනුදෙනු කරා එච්චරයි. නමුත් එයා කෙරෙහි මෙයාගේ හිතේ මුකුත් හරි නැහැ. නැත්තේ එයා කිසිම වගකීමක් මට කරන්න ඕනේ නැහැ. මමමයි මගේ වගකීම මොකද්ද? මෙන්න මේ ගානට සිත තියාගත්තොත් මට කිසිම දුකක්. කොයි වස්තුව එක්ක වුණත් කිසිම දුකක්. අර දරුවන් ළඟ ඉන්න පුළුවන් දුව පුතු භාර්යාව ස්වාමීතු මේ ඔක්කොම ඉන්න පුළුවන්. නමුත් මේ එකක්ම මට කරදර නෙමෙයි. කරදර නෙමෙයි කියන්නේ මම තනියෙන් මේ ඔක්කොම සාමාන්‍ය తాවකාලික සම්බන්ධයක් හමු වීම. ඔච්චරයි. ඉතින් අපි අන්‍යෝන්‍ය ගනුදෙනු පවත්වමින් ජීවත් වෙනවා. හැබැයි මම කියන්නේ එයා මට උදව් කරන්න ඕනේ. මේ මම මට උදව් කරන්න ඒ පුළුවන් නම් මගේ යටත් බැරිකම් වලට උදව් කරන්න. ඒ කාට හරි දරුවට හරි දුවට හරි කාට හරි. එතකොට අන්නේ මට්ටමට එනකොට ඒ පුජ්‍යලයා ළඟ ඉතුරු වෙන්නේ නැහැ. අර සැකයවත් විචිකිච්ඡා ඒකව. අර සීල වෘත දෙක නානා ආකාරවල හැඩ පෙන්නමින් විලාස දක්වමින්
දව සීල වෘත වලට ගන්නකොට දැන් මේ මේ තරම් දහස් ගණන් වීදම් කළ ඇඳුම් පැළඳුම් ඔය ඔක්කොම එක එක තැන් වලට පැද්දාගෙන නොයෙකව කරන්නේ මේ ඔක්කොම සීල වෘත. ඒකයි ලෝකයා යා කරේ සතුටු කරවන්න මොකකින් කරන්නේ ඉතින් සමහරු ඒවා ඉරා ගන්නවා සමහරු බං ඒවා අයි ගැට ගන්නවා සමහරු මේ පිට දිකේ ඉරනවා අලි යක්කු හඳිනවා සමහරු පිටවල් වල මේ ඇඳුම් වල මේ අලි විශාල දල සීලි යක්කු ඒ මොකද एक एक आकार कोई आकार मिनी अवधान कोई उदाऊ प्रत्येक उदाहरण एक सील हम एक सील उतरा बुधवरे हपंख में शास्त्रीय शक्ति पुलवांकार अनागते कुछ कमकने सील उत्तम बुद्ध वचने किसी तक विनस्कर पराम කියන මේ ධර්ම තුන දැන් ජීවිතයක සීන එව්වයි මේ නැතිකරන්න සිද්ධ වෙලා තියෙන්නේ ඊළඟට ඊ කියන සක්කාය දිට්ඨි විචිකිච්ඡා සීලබ්බත පරාමාස කියන මේ ධර්ම තුන ජීවිතයෙන් තුල ඔය කියන තුන පවතින हेतु के ना बुधुहामुदुरु एकक नं अयोनिसो मानसिकार सक्कायदिट्टि विचिकित्ता सीलब्बत परामास जीवितयक अतुले जीवितयक रंदवला तबंट हेतुवन मूल धर्मे अयोनिसो मानसिकार ईलंगट अयोनिसो मानसिकार ईलंगट අයුතු නැක වැරදි ක්‍රම අස්සේ ඒ කුම්මග්ග කියලා කියන එකට මේ ජීවිතයේ වැරදි ක්‍රම අස්සට ඇබ්බැහි වීමයි අනිත් එක චිත්තයගේ ලීනත්වය කියන්නේ හැම වෙලෙම ගරා හැලිච්ච නිකං කලකිරිච්ච සිතකුයි චිත්තයගේ ලීනත්වය කියන්නේ අවදි වීමක් නැහැ සිතේ මේ දැන් අපතුල තියෙන්නේ ඔය ලක්ෂණ ටිකයි ඒ චිත්ත අවදි වෙලා නැහැ ඒ හරියට අර තුනටියට පොල්ලෙන් ගහලා තුනටිය කඩාපු විදියා අද්දෝ ගෙදර යනවා මොකද තමයි මේ තුනටිය කනුණනේ ඔයි කියලා ඉතින් මෙහෙට වෙන ක්‍රමයක් නැහැ යන්න ඉතින් අද්දෝ යන්න ඕන අන්න ඒ වගේ අපෙත් අද මේ ජීවිතේම අවදි වීමකින් කරන්නේ නැහැ නිකන් අද්දෝ යන්නවා ගොහේ තල් වෙනවා නෙවෙයි ඇදි යනවා ඒ මොකද අර අප්‍රමාණ කාලයක් අර කිව් දේවල් වලින් තෙහෙට්ටු දුක් පීඩා විඳලා ඒවා ගොනු ගැහිලා ජීවිතය තුල එකහසෙලා අර සිත අවදි කරගන්න එයාට මොන වැත්තේවත් සහයක් නැහැ ඒ නිකන් ශක්තියක් ලබා ගන්න ක්‍රමයක් නැති නිසා ඒ චිත්ත ලීනත්වයේ හිටිනවා නමුත් ඒ චිත්ත ලීනත්වයේ නෙමෙයි ඒක විතරක් නෙමෙයි කාරණා තුනක් තයෝ ධම්ම සූත්‍රයේනි කාරණා තුනක් පෙන්වනවා එකක් නම් අයෝනිසෝ මනසිකාරය අයෝනිසෝ මනසිකාරය කියුවාම අපි කියනවා නුවණින් යුක්තව කල්පනා නොකර වේ ඉතින් කෝකටත් හරියනවා එහෙම නෙමෙයි ඒ තමගේ ජීවිත පැවතුම් පිළිබඳව මේ මූල හේතුව මොකක්ද කියලා හොයන්න නැති වරදයි අයෝනිසෝ එතකොට අර මං කිව්ව කාරණේ මුලදිම අර සක්කාය ගැන කියද්දී අපි කිව්වා මේක වෙන්නේ කොහොමද කියලා හොයන්න ඕනේ කියලා එතකොට දැනෙනවා කියලා ජීවිතයගේ පැවැත්මට අවශ්‍ය ताप प्रमाणයට වඩා ඉක්මෝල ගිය හැටි මේ හිතුම් දෙන්නේ කියලා එයාට තේරෙනවා තේරෙන්න ඕනේ
මේ වෙලා තියෙන මොකද්ද ඒක ගැන කිසිම සෙවිල්ලක් නැහැ අයෝනිසෝ මනසිකාරී කියන්නේ අර මේක වෙන්නේ මට කොහොමද කියලා හොයන්න තියෙනවා මම මේ දුකටපත් වෙන්නේ මම මේ අඬන්නේ මම මේ සුසුම් හෙලන්නේ මම මේ වටපිට බලන්නේ සහයක් මේ කොතනින්ද මේක ආවේ කියලා යෝනිසෝ මනසිකාරී කියන්නේ මේකේ උපන් තැන සෙවිල්ල යෝනි කියන්නේ උපන් තැන එතකොට ඒ මේක ආවේ කොහොමද කියලා අපි ජීවිතේ කවදක්වත් හොයලා එනේ එනේකට මූණ පාවින් එහාට පැන්න මෙහාට පැන්න රැවිච්චා නිදාගත්තා ආයෙත් උදේ ඉඳලා අරයට පයින්නවා මෙහාට පයින්නවා බේරි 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 ඔයාසේ බට්ටි බුක් කරනවා මොන මොනව හරි කරනවා ඉතින් ආපහු ගියා මේක උනේ කොහොමද කියලා හොයන්නේ හොයන තාක් කවදාක සක්කාය මේරේ සක්කාමේ සක්කාය දිච්චේ මේරේ නේ ඒ සක්කාය දික්තිය ඒ වැරදි මතේ තියෙන්නම අර මේක කොතනින්ද උනේ කියලා හොයන්න ඉදිරිපත් නොවන වරදී අයෝනිසෝමනසිකාරය එතකොට බුද්ධඝමී හැම වෙලේම මිනිසා කෙරෙහි ජීවිත කෙරෙහි මහා අනුකම්පාවකින් අනේ මේව ගලවන්න පුළුවන් ඒව නේද ඇයි මේ මිනිස්සු ගලවන්නේ නැත්තේ දන්නේ නැති නිසායි පුළුවන් කෙනෙක්වත් ගලව ගනිලා කියන හැඟීම උඩයි මේ ධර්ම විශ්ත්‍ය ලෝකෙද ඔක්කොටම බැරි වෙන්න පුළුවන් නමුත් ඒට පුළුවන් වාසනාවන්තයෝ ඉන්නවා ඒ අයවත් මෙන්න මේ විදිහට ගලව ගනිලා කියන මහා කාරුණික හැඟීම උඩයි බුදුහාමුදුරුවෝ මේක පෙන්නේ ඒක හොඳට පේනවා මේ එකින් එකට පරිපල වගේ හොඳට මිනිහාට ආයිත් මුලා නොවි හරියට හරි කියලා හිතන් ඉලක්කයට හිතන්න මේ දේශනා කළා කියන යෝනිසෝ මනසිකාරී කෙනෙකුට යම් කිසි කෙනෙක් දුකක් තමන් පීඩනයක් මානසික අවුල් සහිත හැඟීමක් ආවොත් ලැබෙනු මේ කොතනින්ද මම මේ මොකද මේ අඬන්නේ ඒකට පේනවා ඒ තමන්ගෙන් අයින් වූ වස්තුව කෙරෙහි තමා ළඟ තිබිච්ච බැඳීම රාගය ඒක ලෝභයට හැරිලා ඒක මච්චරීට හැරිලා ඒක ද්වේෂයට හැරිලා දැන් මම මේ ඉන්නේ ද්වේෂ මට්ටමේ මේ ද්වේෂ මට්ටමේ මට දෙන්නේ මාව දූෂණය කළා මම මේ අඬන්න ඕන කෙනෙක් නෙමෙයි කඳුළු පෙරන්න ඕනේ නැහැ මගේ මුළු සිරුරම දූෂණය කළා දැන් වැක්කරන සරමට ඇවිල්ලා කියලා යම් කිසි කෙනෙක් හිතනකොට අන්න ඒකේ අර මූල ධර්ම හොයන්න යනවා මොකකටද මම මේ වස්තුවේ ඇලුම් කරේ ඒ වස්තුවටද නැහැ ඒ වස්තුවට නෙමෙයි ඇලුම් කරේ ඒ වස්තුවේ මගේ දුක නැති කරගන්න යම් ප්‍රමාණයකද උදව් දෙන්නේ ඒකටයි මම ඇලුම් කරන්නේ එතකොට දැන් බැරි වෙලා කිව්වොත් හා හොඳයි යානේ තුනට බාවෙන්න නැහැ මම මාසෙ රුපියල් ලක්ෂයක් එවන්නම් ඉතින් වැඩ කරගන්න ආ එහෙනම් ඔය අහුවගේ දෙන්නේ මලම් මට කමන්නේ නැහැ කියලා අරයාගෙන් අම්මෝ රුපියල් 1500යි. නමුත් අරයා කියන ලක්ෂයක් කවන්න මාස ගන්න. අයියෝ එහෙනම් තව එක්කෙනෙක් මැරුණට කමක් නැහැ. තව ඔක්කොම මැරුණට කමක් නැහැ කියලා. එන්නේ හිම තත්ත්වයක්. ඒ අර පෙන්වන්නේ මොකද්ද? තමාගේ ඕනකම එක පැටලිලා තියෙන ප්‍රමාණය වැරදි මගකි. වැරදි මගකි. ඉතින් ඒක නිසා. එතකොට මෙයා දැක්කහම එයා බලනකොට එයාට පෙනුනොත් මේ ඒ බාහිරෙන් උදව් බලාපොරොත්තු මම බැඳිච්ච උදව් එක්කයි මම මේ දුක් විඳින්නේ ඒ මිනිහ නැති වුණාත් නෙවෙයි අර යාගෙන් ලැබිච්ච අයිතිවාසිකම් නැති වුණාට එතකොට එයා ඒ යෝනිසෝ මනසිකාරයේ කියලා කිව්වේ මේක උපන්නේ මේ රත්යේම උපන්නේ අර ළඟ තිබිච්ච තමන් ලැබෙන්න තිබිච්ච ගන්න නැතිවීම නිසායි කියලා හිතපු හැටියේ එයාට ඊළඟට ප්‍රශ්නයක් මතුවෙනවා මොනවද උඹ යාගෙන් ලැබි අවුරුදු ගානක් ඇසුරු කළා දැන් ඉතින් මරණයට පත්තු මොනවද යාගෙන් ලැබුවේ ඒ ලැබපු තරමක් අර දුක් වර්ධනය කිරීමට සහය මිස ඒ මේ අදවන තුරුත් ඒ දුකේ රාවය තමයි නැත්නම් ඒ දුකේ බොරය තමයි මේ තමා පාවිච්චි කරන්නේ ඒ යාගේ මොකද බලාපොරොත්තුවත් එක්ක මං අවුරුදු ගානක් තිස්සේ මෙයාගේ මේ ඇසුරෙන් දුක් විඳලා තියෙනවා කිසිම වෙලාවක නෑ සනසිල්ලක් විඳලා බලාපොරොත්තුව සැනසෙන එක තමයි නමුත් ලබලා තියෙන්නේ නොසැනසෙල්ලයි හැම වෙලේම ඉතින් නානා ආකාරවල ප්‍රශ්න විසඳන්න වෙලා තියෙනවා නොයෙක් ප්‍රශ්න වලට පිළිතුරු දෙන්න වෙලා තියෙනවා ඒ ඔස්සේ සෑහෙන දුක් විඳලා අද ඉතින් මේ මහා ලොකු දුකක් විඳින්නෙත් මේ නොදන්නාකම එතකොට එයා එතෙන්දි හිතුවොත් මේකයි වැරදුනේ
මේ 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 සිද්ධිය අර ඇතුලේ ඉන සක්කාය ශක්තියක් මේ සක්කාය කියන්නේ අර චිත්ත වේගය අර විදිහට නගිනකොට මේ ඉතින් කඳුළුයක් කෙරෙනවා හොටුයක් කෙරෙනවා ඔක්කොම ධාරියක් ඔක්කොම උණුකොල්ලමක් කරනවා රත් වීම නිසා මේක බස්ස ප්‍රති ඔය එකක් අතුළු වෙන්නේ නැහැ එකක් අතක් වෙන්නේ රහතන් වහන්සේලා තියෙන පුළුවන් කාර්කම උකයි ඒක දැන් තව එකක් කිව්වා ඒක කොටසක් ඒ කියන්නේ යෝනිසෝමනසිකාරේ අයෝනිසෝමනසිකාරේ ඊළඟට වැරදි මග ඒක එකෙන් බේරෙන්න බොහොම අමාරුයි මොකද සමාජයේ විසින් නොයෙක් ලියවිලි මාර්ගයෙන් දේශනා මාර්ගයෙන් ඒ වගේම ආදර්ශ මාර්ගයෙන් වෙනත් වෙනත් උපක්‍රම මාර්ගයෙන් මිනිසාගේ ජීවිතය සිතට දීලා තිනවා මේ මේවා කළ යුත්තේ මෙහෙමයි ඒක සමාජයේ ඉතින් අරගෙන යන සම්ප්‍රදාය එකයි ඒත් එයාට සිද්ධ වෙනවා කවුරු කියන්නේ ඒකයි ඉතින් මේ සමාජ තත්ත්වයට අපිට සිද්ධ වෙලා තියෙනවා මෙහෙම කරන්න ආදි වශයෙන් ඒ අර කොයි සමාජෙ කරන ආකාරයේ හැටියට එයත් ඇදීගෙන යන එක අර කියන නියම දර්ශනය දැකලා එයින් නිසි තීරණයක් ගන්න ඉඩ නොදෙන එක වැදගත් කරුණක් හැටියට බුදුහාමුදුරුවෝ පෙන්වුවා නොනිසි මගම කියන්නේ. ඒත් දැන් යම් කිසි කෙනෙක් කියනවා හවල්ලු. ඉතින් මේ අද සමාජයේ හැටියට මම දැක්කේ කසබෝ මේ ලොකු එක්කෙනෙක් ඇඳන් ආවා මේ අලි කකුලක් තියෙන මේ කලිසම. ඒකට එයාට ඒ කකුල බිම ගෑවෙන හින්දා සබත්ව කලන් තිබුණා සිද්ධ වුණා අඩි යූස් කළා. ඉතින් මෙයා ඈත වෙනවා දැකලා මම නිකන් බොරු කකුල ආයි කාරයක් වගේ මට වෙවුනේ. මගේ මොකද්ද ඔය සම්සිත වෙලා තියෙන්නේ මොනවාද මේ සම්සිමේ මේ අඩි උස්ස සපත් මේ වදාගෙන මොනවාද මේ වාදේ නෑ දැන් බෑනේ දැන් දැන් මේක තමයි දැන් තියෙන පැටර්න් එක ඉතින් එහෙම නොකළොත් අපිට තැනක් නෑ තැන ගන්න මිනිහා බොරු කකුල් ගහගෙන අර අරව බිම ගෑවේ කියලා අර වතුර යනවා වගේ අලිසමත් එක මේ උස්සයි හරි වාද හද්ද වාදය ඊ වාදේ මොකද්ද ඒකට තමයි මේ බුදුහාමුදුරු කුම්මග්ග කියන්නේ සමාජයේ යනපත්තට යත් ඇදේ මට මේක කරදරයක් නේද මේක ඇදලා ඉන්න කවුද මට මේ තෙහෙට්ටුවට මේ සාතු කන්නේ කිසි කෙනෙක් නෑ එයා ඉතින් අර ඇදිලා යනවා ඒ මොකද අර මූල ධර්මේ නිසා කොයි තත්ත්වයෙන් මට සමාජයේ මේ මගේ දුකට පිටක් වේද කියලා මිනිහා ඉතින් අරගත් අඳගෙන බැලුවා නමුත් අන්න මේ ළඟදී කිව්වා මිනිහා මං යවන්න වීසිකිරුවයි කියලා දැන් කාටද දුන්නාද මොකද්ද කිව්වා මං එහම සපත්තු දුන්නේ නෑ ඒක අඳින්න බෑ ඉනියා ටිකක් ඒවා අඩි උස වැඩි මෙන්න මේ ක්‍රමය තමයි සෑම දිනාටම එක පැත්තකින් අවහිරකම් කරන්නේ අර සමා විශ්ින් සිටීතු දේ හරියට හිතලා නිසි මගට වැටෙන්න ඉඩ නොදෙන්නේ ඔය කියන වැරදි මගට යන්න ඒ කියන්නේ සමාජයක් එක්ක ජීවත් වෙනකොට සමාජයට ගැළපෙන තාලෙන් ඉන්න ඕනේක අපි පිළිගන්නවා නමුත් එනේද විකාර බදාගන්න නෙවෙයි යන්තම් ජීවත් වීමට උන යන්තම් මේ අයගෙන් බේරෙන්න ඕන එලට නොගැලපෙන එකක් නැතුව ඉතින් යන්තම් ගැලපෙන විදිහට ඉඳලා අරකට මුල් තැන දුන්නොත් අර දෙකෙන් මිදින දුක් නැති කරගන්න පුළුවන් ඊළඟට අවසානදී පෙන්නනවා චිත්ත ලීනත්වය කියලා කිව්වේ අර නියම පැත්තට හරවන්න උමනා කරන ශක්තිය කාම ශක්තිය එයාලඟ නැහැ අර නොමකට යන ශක්තියයි එයාගේ බලවත් වෙලා තියෙන්නේ එතකොට යම් කිසි කෙනෙක් දැන් මේ කාටත් ඒක තේරිලා ඇති අර නිසිමකට හරවන්න හදනකොට අර හිතපු පැත්තෙන් සිතුවිලි මේ නිසිමකට හරවන්න හදනකොට සිත නැගිටලා එන්නේ නැහැ මේ චිත්ත ලීනස් එකයි සිත නැගිටලා එන්නේ නැහැ මොකද අර පැත්තට උවමනා කරන ශක්තිය තමයි මුළු ජීවිතය ඇතුළේ හැදිලා තියෙන්නේ ඒක නිසා මේ ශක්තිය බොහෝම දුර්වලයි සමහර විට කියනවනේ ඇත්තෙම නැහැ කියලා කියවට කමන්නේ අන්න ඒක නිසා ඒ පැත්ත හිතන්න හදනකොට දැන් මම දන්න එක්කෙනෙක් ගැන කතා කරනකොට මම මෙතන උදාහරණයක් කිව්වා ඒ මනුෂ්‍යයා ඒ මං ගිහිව ඉන්න කාලේ සිල් ගන්න ගියා මම මේ දවස් උච්චිවව මිනිහට සිල් ගත්තා සිල් ගත්ත වෙලේ ඉඳන් නැගිටින්න බෑ ධනිස් පනන ඉතින් මේ වැළුවා මොකද ඉතින් තේරුමක් නෑ මං කිව්වා මේ එහෙනම් ඒක ඔහොම ඉඳන් සිල් ගන්න සිල් රකින්න බෑනේ සිල් පවාරණේ
මෙන්න ශිල්පවර්ණ කලාව විතරයි මිනිහට හොඳට පුළුවන් වතුරක් ඇද්දා අපිට කෑමක් හැදුවා ආසනක් පිස්ස සිල් නැතුව නම් පුළුවන් සිල් එක්ක තමයි බැරි මේ චිත්තලීනත් කියන්නේ ඒකට ඒ මොකද අර සිල් කියන රටාව එක්ක හික්මීම එක්ක අරවා කරන්න සිත මැලි ශක්තිය එන්නේ නැහැ ඒ මොකද ඒ අනු මෙයා ගාව නැහැ ඒ ඒ ශක්තිය හැදිච්ච රූප කලාපයකට කියන්නේ වත්තු රූප කියලා ඒ හඳවතේ උට ඒවා එන්නේ නැහැ මොකද ඒවා නැති නිසා ඉතින් සමහර විට දැන් කොහොමද වන්දන්නේ මේ සමහර විට ඒක පුරුදු කළ ටිකෙන් ටික ඉස්සෙල්ලා සිල් නොගෙන ඉතින් පන්සල් වලට ආශ්‍රු කළා බුදු ඕමෝ කරනකොට අර හැදෙනවා ඊළඟට අර සීලේ පිටලා ඉන්න පුළුවන් ඉතින් ඒක දනිස්පන් නැති වෙන තරමට සිල් අපත්‍ය වුණා නම් කොයි තරම් දුර්වලකමක්ද ඒකේ මාත් එක්ක හිටපුවාම මම දන්නේ ඉතින් අන්න ඒකටයි චිත්ත ලීනත්වය කියන්නේ ඒ චිත්ත ලීනත්වය කියන්නේ හොඳ පැත්තට හිත අවදි කරනකොට නගින්නෙම නෑ කරන්න බෑ මොන පිස්සු දැන් මෙච්චර මෙච්චර වැඩ තියෙනවා අරවා මා කියලා ඒකට එනවයි කිව්වා වෙන වෙන හේතු අන්න ඒකටයි චිත්ත ලීන ඔය කියන යෝනිසෝ මනසිකාර්යයයි කුම්මංක නිසි මගයි ඒ වගේම අර සිතේ අවදි වීම එනකන් කවදාකද බෑ කිව්වා සක්කායදිතු විචිත්ත සීලප්පත පරාමාස නවත්තු ඒකට ඕක හොඳට බලනකොට නැත්තම් අදාපි ඔක්කොම සෝවාන් වෙලා ඔය කියන අර කරුණු තුන අපේ ළඟ නැහැ ඒක නිසා සෝවාන් වීමට උවමනා කරන සංයෝජන තුන කඩන්න පුළුවන්කම ඒකට මෙච්චරේ කී අපිට බැරි වුණා සෝවාන් වුණ කියලා හිතෙන්න පුළුවන් නමුත් අර කාරණා හරියට එනකන් කවදාවත් ඒක කරන්න ඒකයි වෙන්නේ ඒ නිසා අපි අර ඒ දුර්ලකම් අපේ ළඟ තියෙනවා හදා ගන්නයි මේවා මේ ඉදිරිපත් කරන්නේ මේ වාසනාවන්ත පිරිසේ වටින සූසුකම් තියෙන නිසා මේවා අගේ කොට සලකලා මේ විදිහ වෙන්නේ අපිට ඕන කියන්න පුළුවන් දේශනා කොටස අපි මෙතනින් අවසానයි දැන් ඉතින් යම් ප්‍රශ්නයක් තියෙනවා නම් අහන්න ප්‍රශ්න නැහැ වාගේ එතකොට දැන් එන සෙන්සුරාද කොහොමද මහත්තයා අවුරුදු නේද මම හිතනවා අපි එක කුරුටු ගන්න ඕනේ සෙනසුරාද අපි නවත්තමු අවුරුදු කන්න නිවාඩු දෙන්න එපා කිසි පිරිසක් එන්නයි තව පිරිසක් නොඑන්නයි ඒක ඕනේ නැහැ එහෙමනම් සෙනසුරාද අපි මේ පන්ති නවත්තනවා මේ සෑම දිනම සිංහල බෞද්ධ වශයෙන් ඒ චාරිත්‍ර පවත්වන්න ඕනේ ඒවා මහා පිංකම් පිංකම් හැටියෙන් කෙරෙන්න ඕනේ ඒවා ඔක්කොම ඒවා හොඳේ නැහැ ඒ මොනවද ඒ ගොම් වැඩ ඔය මේ හනමිටි කාලේ වැඩ කියලා හිතන් අස් කරන්න ඒ වාසිය හැම එකකම මහා පිංකමක් තියෙනවා උසස් ජීවිත උසස් වෙන්න සකස් වීමේක තියෙන. ඒක නිසා හොඳින් ඒ අවුරුදු චාරිත පවත්වලා දිව්‍ය රාජින්ද පින් අනුමෝදන් කළා. අනාගතයේ සුබදායක තත්ත්වයක් හදාගන්න කවුරු නම් දෙන එක හොඳයි. ඒකට අද මේ කාලය තුල මේ පින්තුන් බොහොම උනන්දු වෙයි. මේ කාරණේට යොමු වෙලා මේ තරම් උසාවක් දරන්නේ ජීවිතයේ තත්ත්වයේ තේරුම් අරගත් නිසා ඒ තත්ත්වයේ තේරුම් ගන්නත් එක්තරා ප්‍රමාණික පාරමී ශක්තියක් ජීවිතය තුළ රැඳිලා තියෙනවා. ඉතින් එවැනි පිරිසකට සිදු වෙන්නා වූ යහපත සලකා සතුටින්නා වූ ලෝකපාලක ශාසන පාලක මේ ස්ථානයටත් අන්‍ය ස්ථානවලටත් අපා පැසිකු කරන්නා වූ ස්ථානවලටත් අධිභූත සියලුම දිව්‍ය රාජ සමූහයා මේ සතුටටපත් වේවායි දිව්‍ය රාජ සමූහයාගේ ආශිර්වාදයේ මේ සැමටම ලැබී දිනෙන් දින මොහොතෙන් මොහොතම තමන්ගේ දුක් කරදර කම් කටළු වලින් බේරි ජීවිතේ සනසා ගැනීම සඳහා දී හැකි සහායක් කළ හැකි උපකාරයක් කරත්තා ඒ දිවිරාජ සමූහයාටත් තම තමන් නමින් සීමිය පරලෝකයේ මෞඛ්‍ය ආදී ඥාති වර්ගයාටත් භූත පින්නතුන්ටත් ලෝසතුන්ටත් තම තමන්ටත් මේ ශක්තිය ඒකාන්තයෙන් සියලු දුක් නිවාලන්නා උතුම් වූ නිර්වාණ ධර්ම අවබෝධයේ පිණිස හේතු වේවායන් සිත ඇති කරගෙන සෙත්තාවතා සම්මේලන ආකාශට්ටා ඥාතීන් බින්දෙන් දම් ශ්‍රමණ මුනිවන් සුව ලැබේවා කියලා ප්‍රාර්ථනා කරගන්න.
अभिवादन शीलिस नित्यं वद्धापचायिनो चत्तारो धम्मा वड्डन्ति आयुवन्नो सुखं बलं आयुरारोग्य संपत्ति सग्ग संपत्तिमेव च अतो निब्बान संपत्ति मिनाते समिज्यतु।